ආයුබෝවන්. අදත් සුපුරුදු විදිහටම මම ඔයාලට කියලා දෙනවා එදිනෙදා කතා බහට අත්‍යවශ්‍ය වන ක්‍රියාපද 10ක්. සුපුරුදු විදිහටම ඒක ලියාගෙන හොඳින් පාඩම් කරගන්න ඕනේ. pull අදිනවා. pulled ඇද්දා. will pull අදීවි අදින්නම්. push තල්ලු කරනවා. pushed තල්ලු කළා. will push තල්ලු කරાવી තල්ලු කරන්නම්. drive පදවනවා එලවනවා. drove පැදෙව්වා එලෙව්වා. will drive පදවාවි පදවන්නම්. මෙන්න මේ drive කියන වචනේ r එක කපපුවාම අපිට ලැබෙන්නේ මෙන්න මේ වචනය dive. dive කියන්නේ කිමිදෙනවා. එතකොට diver කියන්නේ කවුද? කිමුදුම්කරු. driver රිය පදවන්න, diver කිමිදුම්කරු. dive කිමිදෙනවා. dived කිමිදුනා. will dive කිමිදේවි කිමිදෙන්නම්. swim පිහිනනවා. swam පිහිනුවා. will swim පිහිනාවි පිහිනන්නම්. mix අනනවා මිශ්‍ර කරනවා. mixed මිශ්‍ර කළා ඇනුවා. will mix අනාවි අනන්නම්. එහෙම නැත්නම් මිශ්‍ර කරાવી මිශ්‍ර කරන්නම්. fix සවි කරනවා. fixed සවි කළා. will fix සවි කරાવી සවි කරන්නම්. draw අඳිනවා. drew ඇන්දා. will draw අඳීවි අඳින්නම්. blow හමනවා. blew හැමුවා. will blow හමාවි. grow වවනවා. grew වැව්වා. will grow වවාවි වවන්නම්. එමනම් මේ සියල්ල හොඳින් පුරුදු පුහුණු වීම වෙලා මතක තියාගෙන ඉන්න ඕනේ අවශ්‍ය තැනදී භාවිතා කරන්න ඕන වෙන නිසා. විශේෂයෙන්ම වාක්‍ය නිර්මාණය ආරම්භ කරනකොට මේ සියල්ල මතක තියාගෙන ඉන්න කෙනෙකුට ඉතාම පහසුවෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා. එහෙමනම් යලිත් ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. ආයුබෝවන්.